සාදරයෙන් පිළිගන්නවා නැත්නම් මගේ යාළුවෝ හැමෝම ටෙක්නික් ප්‍රවීණින් තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද අපේ වීඩියෝ එකේ මාතෘකාව වෙන්නේ ඇයි අපි මේ ෆෝන් එකට data card එකක් දැම්මම මේකේ තියෙන data ප්‍රමාණය ඔටෝම කැපෙන්නේ එහෙම නැත්නම් කිසිම වැඩක් නොකර ඒකේ තියෙන data ඉවර වෙන්නේ ඇයි කියලා තමයි. ඉතින් මේකට හේතු කීපයක් වගේම අපි ෆෝන් එක විසින්ම හදා ගන්න ඕනේ settings ටිකක් තියෙනවා. එහෙනම් ඉතින් තවත් කතා කරන්න දෙයක් නැහැ. අපි බලමු මේ මොනවද කියලා. හරි ඉතින් අපි මේ වැඩේ පොඩියට පටන් ගමු මුලින්ම අපිට කරන්න තියෙන්නේ data save feature on කරන එක විතරයි. ඉතින් මේ data save feature on කරාම අපිට යම් තරමකට අපේ data කැපෙන එක අවම කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඒකට ගන්න තියෙන්නේ සාමාන්‍ය විදිහටම settings වලට යන්න. ඉතින් ඊට කලින් කියන්න දෙයක් තියෙනවා අපිට පොඩි ෆෝන් වල නැහැ කියන්නේ Android version එක පොඩි ෆෝන් වල අපිට මේක බලා ගන්න පුළුවන් වෙනවා data on කරන තරම data save කියලා වෙනම method එකකින් ඒකෙන් අපිට ලේසියෙන් on කරගන්න පුළුවන්. එනට දැන් කාලෙ වෙද්දී ඒක ඒ ෆීචර් එක හයිඩ් වෙලා තියෙනවා මොකද කිව්වොත් ගොඩ දෙනෙක් ඒක යූස් කරන්නේ නැති නිසා. ඔයාලට පුළුවන් settings වලට යන්න, ගිහලා connection යටතට යන්න. ඊට පස්සේ අපිට මේකේ data usage කියලා ටැබ් එකක් බලා ගන්න පුළුවන්. ඒකට යන්න. එහෙම ගියාට පස්සේ ඔයාලට මුලින්ම අපි කොච්චර මේ වෙද්දී data use කරලා තියෙනවද කියලා පෙන්නයි. ඊට යටින් පෙන්නයි data save කියලා. ඒක ඔයාලට on කරගන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට පෙන්නයි මෙන්න මේ වගේ image එකක්. පෙන්නුවේ නැත්නම් ඒක කමක් නැහැ. පෙන්නුවේ නැත්නම් අවුලක්වත් නැහැ. ඒක අනිවාර්ය නැහැ. ඉතින් මේ image එකෙන් මෙයාලා කියලා තියෙන්නේ මෙන්න මේ වගේ icon එකක් පෙන්වනවා නම් ඔයාගේ phone එකේ උඩ data save on වෙලා කියලා තමයි මෙතනින් පෙන්වන්නේ. මගේ phone එකේ දැන් ඔයාලට පෙන්වන්නේ status bar එකේ wifi icon එක ළඟ පෙන්වනවා. ඉතින් යාළුවනේ ඔය විදිහට අපිට පුළුවන් අපේ data කැපෙන එක අවම කරගන්න. ඉතින් අපිට අපේ phone එකේ play store එකෙන් වෙන auto update නවත්තලත් අපේ data යම් තරමකට save කරගන්න පුළුවන්. ඒ කියන්නේ data කැපෙන එක වළක්ව ගන්න පුළුවන්. auto update එක කියන්නේ අපි යම් කිසි app එකක් play store එකෙන් download කරාට පස්සේ ඒක අපිට කියන්නේවත් නැතුව කිසිම දැනුම් දීමකින් තොරව auto update වෙන එක. ඉතින් මෙහෙම වුණාට පස්සෙත් අපි data card එක දැම්මම පස්සේ මේ data ටික ඔටෝම කැපිලා යනවා. මේක අපිට නවත්තන්න පුළුවන් Play Store එකේ තියෙන setting එකක් හදලා. ඔයාලට පුළුවන් ඔයාගේ account එකට යන්න. ගියාට පස්සේ මෙතන තියෙන මෙන්න මේ settings වලට යන්න. ගිහිල්ලා මෙතන network preferences යන්න. මේකේ තියෙනවා මැද මේක auto update apps කියලා. ඒකට ගිහිල්ලා දෙවෙනියට තියෙන එක. එහෙම නැත්නම් ඔයාලගේ ඇති over wifi only හරි over any network කියලා හරිය. ඒක නෙමෙයි මම දැන් මේ දාලා තියෙන don't auto update කියන feature එක දාලා දන් දෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙයාලා update එකක් එනවනම් notification එක මාර්ගෙන් දැනුම් දෙයි. එහෙම නැත්නම් අපිට මේක update කරන්න manual එනවා. ඉතින් ඔයාලට update එක manual කරන්න ඕන නම් ඒ කියන්නේ අපි app එක search කරන්න නැතුව update තියෙන තැනට යන්න ඕන නම් ඔයාලට තියෙන account යන්න. ගිහලා මෙතන manage apps and devices ගිහිල්ලා ඒකේ overview යටතේ තියෙන update available කියන tab එකට යන්න. මෙතන වගේ pending downloads කියලා පෙන්නයි අප්ඩේට් වෙන්න තියෙනවා. මෙතනින් ඔයාලට කැමති නම් විතර අප්ඩේට් කරගන්න පුළුවන්. ඉතින් මෙහෙම දැනුවත්ව අප්ඩේට් කිරීමෙන් අපිට අපේ data කැපෙන එක වළක්ව ගන්න පුළුවන්. හරි දැන් අපි කතා කරන්නේ තවත් එක වර්ගයේ අප්ඩේට් එක ගැන. ඉතින් අපි කලින් කතා කරේ Play Store එකේ වෙන app update එක ගැන. දැන් අපි කතා කරන්නේ system update එක ගැන. ඒ කියන්නේ අපේ phone එකේ සාමාන්‍ය වෙන system update එක ඔයාලා දන්නවා ඇති. ඉතින් ඒකත් අපිට සමහර phones වල නොකියම එහෙම නැත්නම් notification එකක් මගින් දැනුම් නොදීම update වෙනවා. ඉතින් මේ අප්ඩේට් එක ටිකක් ලොකු වෙන්න පුළුවන්. ඒ කියන්නේ MB 200ක 300ක වගේ අප්ඩේට් එකක් නිසා අපිට අපේ data ප්‍රමාණය එකපාරම කැපිලා යන්න පුළුවන්. ඒ setting එක ඔයාලට හදාගන්න තියෙන. එහෙම නැත්නම් ඒ අප්ඩේට් එක අපිට දැනුම් දෙන විදිහට අප්ඩේට් වෙන්න හදාගන්න තියෙන ඔයාලට කරන්න settings යන්න. ගිහිල්ලා මේකේ තියෙනවා පොඩ යටට ගියට පස්සේ software update කියලා tab එකක් ඒකට යන්න. ගියාට පස්සේ මෙතන auto download or wifi කියලා method එකක් තියෙනවා. ඒක on කරගන්න ඕනේ. මේක තේරුම වෙන්නේ අපි දැන් අප්ඩේට් එකක් එවිල්ලා තියෙනවා. ඒ කියන්නේ අප්ඩේට් එකක් වෙලා අප්ඩේට් එකක් ඔන්න අපේ ෆෝන් වලට available වෙලා තියෙනවා. අපේ ෆෝන් එකේ wifi තිබ්බොත් ඒක auto download වෙන්නේ කියලා. ඉතින් මේක off කරොත් මේකේ තේරුම වෙන්නේ wifi නැතත් data තිබ්බොත් auto download වෙන්නේ කියන එක. ඒ නිසා ඔයාගේ ෆෝන් එකේ wifi නැත්නම් ඔයා මේක on කරලා තියන්න. ඔයාලට අප්ඩේට් එක කරන්න ඕන නම් මේක off කරන්න උඩ තියෙන download and install කියන බටන් එක දාලා ඔයාලට අප්ඩේට් කරගන්න පුළුවන්. ඒ නිසා මේක on කරලා තියන්න. ඉතින් අපි හැමෝම දන්නවා YouTube කියන්නේ data කන app එකක් කියලා. මොකද කිව්වොත් ඒකට එහෙම වෙලා තියෙන්නේ ඒක එදා ගත්ත දවසේ තමයි තියෙන recommend settings නිසා. අපිට ඉතින් මේ මට්ටම වෙනස් කරලා අපිට ඕන custom settings මේකේ හදාගන්න පුළුවන්. ඒ කියන්නේ ඒක තියෙන සාමාන්‍ය settings වෙනස් කරලා අපේ phone එකේ data ඉතුරු කරන data save කරන විදිහට යම් කිසි මට්ටමක හොඳ quality එකේ video බලා ගන්න පුළුවන් වෙන විදිහට settings හදාගන්න පුළුවන්. ඉතින් අපි සාමාන්‍යයෙන් නම් වීඩියෝ එකක් බලද්දී ඒක එවෙලේ හදනවා 1080pද 480pද කියලා. ඉතින් එහෙම හදන්න නැතුව ස්ථිරව සදාකාලිකව ස්ථිරව අපිට මේ app එකේ settings හදාගන්න පුළුවන්. ඔයාලට කන්දෙන YouTube එකට ගිහලා අපේ account එකට යන්න. ගිහිල්ලා ඔයාලට පේන ඇති මෙතන තියෙන settings icon එක.
එන්න එකට යන්න. එහෙම ගියාට පස්සේ මෙතන අපිට data saving කියලා දෙවෙනියට බලා ගන්න පුළුවන්. ඒකට යන්න. ගියාට පස්සේ මෙතන data saving mode කියලා දෙනවා. ඒක ඔයාලා දෙන්න ඕනේ. දුන්නා පස්සේ මෙතන ඔයාලට reduce video quality කියලා තියෙනවා. ඒක off කරන්න. මොකද කිව්වොත් ඒ reduce video quality කියන එක වෙන්නේ වීඩියෝ එකේ තියෙන quality එක අඩු කරන එක. ඒක off කරලා අනිත් ඔක්කොම වගේ on කරලා තියන්න. ඊට පස්සේ ඔයාලා මෙතන කැමති නම් මේ reduce download quality කියන එකත් කරන්න පුළුවන්. ඒකෙන් වෙන්නේ අපි වීඩියෝ download කරද්දී ඒකේ තියෙන quality එක reduce කරන එක නැත්නම් අඩු කරන එක තමයි. ඔයාලට කැමති නම් ඒක on කරලා තියන්න පුළුවන්. එහෙම නැත්නම් off කරලා තියන්න පුළුවන්. මම දැන් ඒක off කරලා තියෙනවා. ඊට පස්සේ තව එකක් තමයි මෙතන video quality preferences කියන එක. මෙතන ඔයාලට පුළුවන් හැම වෙලේම මෙතන අපේ auto හැදිලා තියෙන්නේ අපේ auto recommend කියන settings තමයි. මෙතන උඩ තියෙන tab එකෙන් පෙන්නන්නේ. ඒ කියන්නේ මෙන්න මේ tab එකෙන් පෙන්නන්නේ අපේ phone එකේ mobile data පාවිච්චි කරද්දී තියෙන settings ටික. යට tab එකෙන් පෙන්නන්නේ අපේ phone එකේ තියෙන wifi පාවිච්චි කරලා තියෙන settings ටික. මෙතන අපි අද data ගැන කතා කරන නිසා උඩ settings tab එකට යමු. ගියාට පස්සේ මෙතන ඔයාලට higher picture quality data saver auto recommended කියලා දෙනවා. මෙතන ඔයාලා save කර ගන්න ඕන නිසා data ටික data save කියන එක දීලා ඔයාලට කරන්න පුළුවන් මේ ඔයාලට ඒක save දෙන්න දීලා back වෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතන download settings යන්න පුළුවන්. මෙතන download quality එක අපිට download වෙද්දී තියෙන quality එක අඩු කරගන්න පුළුවන්. සාමාන්‍ය 720p කියන්නේ HD කියන එක තමයි ඔයාලට මෙතනදී high කියලා තියෙනවා. full HD 1080p එහෙම නැත්නම් medium කියලා දෙන 360p 360p සාමාන්‍යයෙන් බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට download කරන සැරේට මේ HD ද 1080p ද medium ද වගේ අහගන්න ඕන ask each time දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට සාමාන්‍ය data ප්‍රමාණය data save කරලා download කර ගන්න පුළුවන් නම් medium දෙන්න පුළුවන්. 144p කියන එක දෙන්න බෑ. ඒක දාලා අපිට වීඩියෝ බලන්න බෑ. ඉතින් මේ settings ටික හදාගෙන අපිට පුළුවන් අපේ තියෙන phone එකේ wifi නැත්නම් අපේ phone එකේ data save කරගන්න.